ආයුබෝවන්, කොහොමද ඔයාලට? හැමෝම හොඳින් ඉන්නවා නේද? මගේ පහුගිය මල් සේල් වලින් මල් ගත්ත හැමෝටම ගොඩාක්ම ස්තුතියි. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන අයටත් ගොඩාක්ම ස්තුතියි. ඉතින් අද මම මගේ 11 වෙනි මල් සේල් එක ගේන්නයි සූදානම. අපි බලමු අද මොනවද තියෙන මල් කියලා. අංක 1, අංක 1 බෝවිටියා එකක් තියෙන්නේ. ඒක 150යි. අංක 2 එකේ ලස්සන රෝස පාට මල් පොකුරක් හැදෙන්නේ රෝස මලක් වගේමයි. අංක 2 250යි. අංක 3 ඒකෙම සුදු පාට මල් පිපෙන එක. ඒක අංක 3 250යි. අංක 4 ඒ වර්ගයේම රතු පාට මල් පිපෙන එක. අංක 4 250යි. අංක 5 එක 250යි. අංක 6 සුදු පාට මුසන්ඩාස් එකක්. ඒක ලා කහ පාට වගේ තියෙනවා මලය. අංක 6 150යි. අංක 7 තෙබු වර්ගයක්. ඒකේ රතු පාට මලක් තමයි පිපෙන්නේ. අංක 7 250යි. අංක 8 කහ කරඳ. අංක 8 200යි. අංක 9 විහාරයිත සුදු පාට එක. හරිම සුවඳයි මේකේ මල්. අංක 9 250යි. අංක 10 විහාරිද්ද ක්‍රීම් පාට මල පිපෙන එක. ඒකත් 250යි. අංක 11 පැන්ටසියා එකක් තියෙන්නේ. අංක 11 පැන්ටසියා සුදු පාට එක. රුපියල් 200යි. අංක 12 පැන්ටසියා රෝස පාට එක. ඒකත් රුපියල් 200යි. අංක 13 වයිට් ටී එකක් තියෙන්නේ. පාට තුනෙන්ම මල් තියෙනවා. හරිම සුවඳයි. අංක 13 350යි. අංක 14 දම් පාට ඩේසි එකක් තියෙන්නේ. 200යි. අංක 15 රෝස කනේරු රෝස පාට එක 350යි. අංක 16 රෝස කනේරු සුදු පාට එක 350යි. අංක 17 රෝස පබලු 200යි. අංක 18 මේ ලස්සන මල් පොකුරක් හැදෙන එක, ඒක වැල වගේ යන්නේ. අංක 18 200යි. අංක 19 කහ පාට ලස්සන මල් පොකුරක් හැදෙන පැළය, ඒකේ අද තියෙන උස ඒවා 200යි. අංක 20 ඒකේ පිපෙන්නේ ලස්සනට රතු පාට රේණු ගොඩක් තියෙන මලක්, ඒකත් 200යි. අංක 21 ඉස්සරලා වර්ගයේම කහ පාට මල පිපෙන එක ඒක. ඒකෙත් අර වගේම ලස්සනට රේණු ගොඩක් හැදෙන මලක් තියෙන්නේ. අංක 21 රුපියල් 200යි. අංක 22 බටර් කප් වැල, ඒකේ ලස්සන කහ පාට මලක් පිපෙන්නේ. අංක 22 200යි. අංක 23 සේපාලිකා එකක් තියෙන්නේ 200යි. අංක 24 හයිඩ්‍රෙන්ජියා එකක් තියෙන්නේ 300යි. අංක 25 බහුමානියා එකක් තියෙන්නේ 200යි. අංක 26 කපාලියා 250යි. අංක 27 බේබි මුසන්ඩාස් එකක් තියෙන්නේ 150යි. අංක 28ට තියෙන්නේ බක්මි එකක්. ඒකේ ඔය රතු පාටට දළු දාලා තියෙන හැම එකකම චූටි චූටි ගැට වගේ මල් තියෙනවා. අංක 28 බක්මි රුපියල් 400යි. අංක 29ට තියෙන්නේ කහ පාට පිලෝ එකක් 200යි. අංක 30 ඇග්ලොනිමා 150යි. අංක 31 ඇග්ලොනිමා එකක් තියෙන්නේ. අංක 31 150යි. අංක 32 ඒකත් ඇග්ලොනිමා පැළයක් 150යි. අංක 33 ඇග්ලොනිමා එකක් ඒක 300යි. අංක 34 ඇග්ලොනිමා එකක් ඒකත් රුපියල් 300යි. අංක 35 ඇග්ලෝනිමා එක ලොකු පැලයක් 300යි. අංක 36 ඇග්ලෝනිමා එකක් 250යි. අංක 37 එකත් 250යි. අංක 38 200යි. අංක 39 100යි. අංක 40 සෙන්සවේරියා කහ පාට කුරු එකක් තියෙන්නේ 250යි. අංක 41 සෙන්සවේරියා කොළ පාට කුරු එක 150යි. අංක 42 සෙන්සවේරියා කහ පාට දාරයක් තියෙන උස එක 250යි. අංක 43 සෙන්සවේරියා කොළ පාට උස එක 150යි. අංක 44 කැනාස් තද රතු පාට 300යි. අංක 45 කැනාස් කහ පාට එක 300යි. අංක 46 මේ ලස්සන පැලය ඒක රුපියල් 200යි. අංක 47 රිබන් ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඒක හොඳට පඳුරු දාලා හැදිලා තියෙනවා. මේ විදිහට අත්තක් ගිහින් පැල බෙදිලා තියෙනවා ඒකේ. හැංගින් පොට් එකකට තමා ගොඩක්ම ලස්සන. ඒක 200යි. අංක 48ට තියෙන්නේ දම් පාට ඇන්තූරියම් එකක්. ඒකේ මල් දෙකක් තියෙනවා. රුපියල් 600යි. අංක 49 රෝස පාට ඇන්තූරියම් එකක් තියෙන්නේ. ඒක 500යි. අංක 50 තදම තද රෝස පාට සුදු පාට කෙමියක් තියෙන රෝස පාටට හුරුයි ඒක. අංක 50 ඒ ඇන්තූරියම් එක 600යි. ඉතින් මේ මල් පැල අතරේ ඔයාලා කැමති මල් තියෙනවා නම් මේ මුදලට සාධාරණයි කියලා හිතෙනවා නම් මට පුළුවන් ඔයාලට මල් පැල ලබා දෙන්න. මගේ සුපුරුදු WhatsApp අංකයට පණිවිඩයක් දෙන්න. ලංකාව පුරාම කුරියර් පහසුකම් තියෙනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් මතක් කර සිටිනවා. එහෙමනම් අදට ගිහින් එන්නම්. ඔයාලට තෙරුවන් සරණයි.